උසස් අධ්‍යාපනයට හරස්වන බදු ඉවතට. වතුකරේ ජනතාවට අලුත් බලාපොරොත්තුවක්. පොහොර හිගය බොරු කතාවක්. කෘෂිකර්ම ඇමති කියයි. අයිබෝවන් අයිටයෙන් සත්‍යන්ත රාත්‍රී නවය ප්‍රධාන පුවත්විකාශය සමගින් මම ධනුෂ්ක බණ්ඩාර. අපි ප්‍රථමයෙන් දේශීය පුවත් වෙත අවධානය යොමු කරමු. උසස් අධ්‍යාපනය ලැබීම තරුණ තරුණියන්ගේ සිහිනයක්. බොහෝ වෙලාවට මේ සිහිනය නතර වෙන්නේ ඒ සඳහා තිබෙන ප්‍රධාන බාධකයක් වන මුදල් හේතුවෙන්. උසස් අධ්‍යාපනය ලැබීමට බාධකයක්ව තිබෙන බදු උපරිමෙන් ඉවත් කිරීමට ඉදිරියේදී කටයුතු කරන බවයි අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සිංහ සමාජ නියෝජිතයින් හමුවේ කියා සිටියේ. දිස්ත්‍රික් සියල්ල නියෝජනය කරමින් සිංහ සමාජ සාමාජිකයින් අග්‍රාමාත්‍ය රනිල් වික්‍රමසිංහ මහතා සමග අද සංවාදයක නිරත වුණා. ටෝක් ටු PM ලෙස නම් කර තිබූ මෙම සංවාදයේදී උසස් අධ්‍යාපනය සම්බන්ධයෙන් ප්‍රශ්න කිහිපයක්ම අග්‍රාමාත්‍යවරයාට යොමු වුණා. බුද්ධිගලණය නවතාගෙන මේ බුද්ධිමතුන්ග අපේ රටේ රඳව ගන්න, මේ විශිෂ්ට සමතුන්ග අපි කොහොමද අපේ රටේ නවත්ත ගන්නේ? ඇත්ත වශයෙන්ම සම්පූර්ණයෙන්ම පිටරට යන එක තහනම් කරන එකෙන් මං හිතන්නේ ප්‍රයෝජනයක් තිබෙනවා කියලා. ඒගොල්ලෝ ආපහු රට ලබා ගන්න අපිට තියෙනවා තවත් පාදී ප්‍රධාන ආයතන ආරම්භ කරන්න. පරිශන වලට අපි වියදම් කරන මුදල් මදි. මං හිතන්නේ පුද්ගලික අංශයත් රජයේ අංශයත් මීට වඩා වියදම් කළ යුතුයි. සමහර විට ඒ ගැන අපිට බදු සහන ලැබලා දෙන්න සිදු වෙනවා. ඒත් අපි බලන්නේ මෙතන ඉඳන් ඉදිරියට යන්න. අපේ රටේ අය බලනවා නම් අද අපි ඇත්ත වශයෙන්ම අඩු ආදායම් රටක් නෙමෙයි. අප මිඩල් ඉන්කම් ඉකොනොමි. පියවර අපි බාරගත්තේ ආර්ථිකයේ කඩා වැටුණු අපේ ණය ගන්නටවත් අපි කෙරේ විශ්වාසයක් නැති රටක්. අපි දැන් ඇත්ත වශයෙන්ම අපිට ආපහු ණය ගන්න පුළුවන් තාවර භාවයක් ඇති කරලා තියෙන ඉතින් මෙතනින් අපි ඉදිරියට යන්න ඕනේ. I feel that the local universities not up to the standard when it comes to education in terms of its what can you as a government implement in the future so that we get all these rights? We have been investing more and more in the education system. For instance, if you look at the Langama Pasala, Hondama Pasala scheme, lot of the rural areas are getting buildings and facilities which they didn't have before. Then the Suraksha has ensured that all students are insured. So that is what we have done. In the case of higher education, we have now we've added 11 more faculties during one term of government. We have an integrated vocational training scheme, which is job-oriented, where the private sector has to join with the government in training, ensuring the training requirements. වතු කම්කරු ජනතාවගේ ප්‍රශ්න ගැන පහුගිය කාලේ වැඩි වශයෙන් කතාබහට ලක් වුණා. ඒ තමයි ඔවුන්ගේ දෛනික වැටුප රුපියල් දහසක් දක්වා වැඩි කර ගැනීමට ඔවුන් ගෙන ගියපු අරගලය හේතුවෙන්. වතු කම්කරුවන්ට අද අලුත් බලාපොරොත්තුවක් ලැබුණා. ඒ තමයි තමන්ගේ දෛනික වැටුප රුපියල් 1500ක් දක්වා වැඩි කිරීමට ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා අද කොත්මලේදී කරපු ප්‍රකාශයත් සමගයි. සජිත් ප්‍රේමදාස මහතාගේ ජයග්‍රහණය තහවුරු කිරීමේ ජනරැලි රැසක් අද පැවැත්තුනේ නුවර හා නුවරඑළිය ප්‍රදේශ කේන්ද්‍ර කර ගනිමිනුයි. නවින් දිසානායක, මයන්ත දිසානායක, අශෝක හේරත් ඇතුළු මැති ඇමතිවරුන් රැසක් මේ අවස්ථාවට එක්ව සිටියා. වතුකම්කරු ශේෂ්ත්‍රයේ විශාල ජනතාවක් මේ බල ප්‍රදේශයේ සිටිනවා. වතුකම්කරු ප්‍රජාවට මම කියන්න කැමතියි, සජිත් ප්‍රේමදාසගේ රජයක් යටතේ තමුන්නාන්සලා දැනට ලබන ඔය 700 750 දෛනික දීමනාව මම දෙන්නේ නැහැ. ඒ ඊට වැඩිය වැඩි කරලා වතුකම්කරු ජනතාව
අමාරුවෙන් ජීවත් වෙන ජනතාව දැනට මාසෙට හම්බෙන්නේ රුපියල් 14000යි. 14000කින් කොහමද පවුලක් නඩත්තු කරන්නේ? කොහොමද මිනිස්සු ජීවත් වෙන්නේ? ඒ නිසා හොඳට මතක තියාගන්න, සජිත් ප්‍රේමදාස වතුකම් කරු ජනතාවට සාධාරණත්වයේ ඉෂ්ට කරනවා විතරක් නෙමෙයි, මම මේ රටේ සියලුම ජනතාවට හොඳින් ජීවත් වෙන්න පුළුවන් ආදායමක් ලබා දෙන්නට මම අකැප වෙනවායි කියලා මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. මේ අතර කිසිදු කොන්දේසියකට තමන් යටත් නොවන බව ජනාධිපති අපේක්ෂක සජිත් ප්‍රේමදාස මහතා උඩුනුවර ගෙලියොය නගරයේ පැවති ජන රැලියකට එක්වෙමින් කියා සිටියා. මේ දවස්වල ලොකුවට කතාබහට ලක් වෙනවා අහවලුන්ගේ කොන්දේසිවලට මම එකඟ වෙනවද කියලා. කොන්දේසිවලට යටත් වෙන පුද්ගලෙක් නෙවෙයි මේ සජිත් ප්‍රේමදාස. මට මේ මම කොන්දේසි වලට යටත් වෙනවා නම් මට මේ අපේක්ෂිතත්වයේ ලැබුණේ කිසිම කොන්දේසියකටවත් යටත් නොවේ. මම මේ රටේ ජනතාවට සේවය කරන්නේ කිසිම කොන්දේසියකටවත් යටත් නොවේ. හැබැයි මම යටත් වෙන එකම දෙන තමයි පොදු ජන අභිලාෂය. පොදු ජනතාවගේ කකුල් දෙකට මම යටත් වෙන්න ලෑස්ති. නමුත් පරදේශකාරී බලවේග වලට, අධිරාජ්‍යවාදී බලවේග වලට, සතුරු බලවේග වලට යටත් වෙන්නට සජිත් ප්‍රේමදාස කිසිදාක රජු කරන්නේ නැහැ කියලා මේ අවස්ථාවේ ප්‍රකාශ කරනවා. මැතිවරණ සමයකදී කාන්තා අයිතිවාසිකම් පිළිබඳව ඕනාවටත් වැඩිය සාකච්ඡා වෙනවා. කාන්තාවට නිසි ගෞරවය හා පිළිගැනීම ලැබෙන සමාජ ක්‍රමයක් සකස් කිරීම ඒ තරම් පහසු කාරණාවකුත් නෙවෙයි. අපේ රටේ හිටපු ජ්‍යෙෂ්ඨ සංනිවේදකයෙක් වන ප්‍රේමකීර්තිද අල්විස් මහතාගේ බිරිඳ අද ජාතික ජනබලවේගයේ වේදිකාවට ආවේ කාන්තාවන්ගේ අයිතිවාසිකම් වෙනුවෙන්. ජාතික ජනබලවේගයේ ප්‍රගතිශීලී එකමුතුව කොළඹදී සංවිධානය කළ සම්මන්ත්‍රණයකට එක්වෙමිනුයි ඒ මහතා මේ බව සඳහන් කළේ. ජාතික ජනබලවේගය වෙනුවෙන් ඉදිරි ජනාධිපතිවරණයේදී සංවිධාන රැසක් සහය දැක්වීමට ඉදිරිපත්ව සිටින බවද මෙහිදී සඳහන් කරනවා. පාර්ලිමේන්තු මන්ත්‍රී නලින්ද ජයතිස්ස මහතා සහ කාන්තා සංවිධාන රැසක නියෝජිතවරියන් මෙම අවස්ථාවට එක්ව සිටියා. කාන්තාවන් වූ නිසාම තමන්ට අනන්‍ය ගැටලු විශාල ප්‍රමාණයකට අපි ලාංකික කාන්තාව මුහුණ දෙතිබෙනවා. රටක් හැටියට අපේ රටේ තීන්දුව තීරණවලට කාන්තාවන් කොච්චර ප්‍රමාණයක් කවුල් වෙනවා මා හිතනවා ඒ ඉතාම අල්ප නියෝජනයක් තමයි එම ශේෂ්ත්‍රවල තිබෙන්නේ. හැබැයි අපේ රටේ ප්‍රමාණාත්මක ගත්තොත් 51%කට අධික ප්‍රතිශතයක් කාන්තාවන් නියෝජනය. ජීවිතයේ මුහුණ දෙන ගැටලු පිළිබඳව තීන්දුව තීරණ ගන්න ආයතනයන් ඇතුලේ කාන්තාවන්ගේ නියෝජනය කිසිසේත්ම යුක්තිසහගත නියෝජනයක් නෙවෙයි. ඒ නිසා මා විශ්වාස කරනවා අපේ රටේ සියලුම සමාජ වගකීම් වලට කාන්තාවන්ගේ නියෝජනය ඉතා හොඳින් විධිමත්ව ගොඩනැගීම සඳහා වූ යාන්ත්‍රණයක් අපේ රටට අවශ්‍යයි. ඒ නිසා මේ පොදු සමාජයක් ඇතුළේ කාන්තාව පිළිබඳ තියෙන ආකල්පයක්, කාන්තාව තබා තිබෙන ස්ථානයක්, ඇගේ අයිතිය සහගේ ගෞරවය පිළිබඳ තිබෙන පිළිගැනීමත් මා හිතන්නේ කිසිසේත්ම සමාජයක් ඇතුළේ අපි පිළිගත යුතු නිර්ණායක මත නෙවෙයි මේක තිබෙන්නේ. ඒ නිසා විශාල අරගලයක්, විශාල මැදිහත් වීමක් අද අපට අවශ්‍ය වී තිබෙනවා මේ තත්ත්වය වෙනස් කිරීම වෙනුවෙන්. අපි මෙම තත්ත්වය වෙනස් කිරීම සඳහා ගත යුතු නීතිමය, සංස්කෘතිමය, සමාජීයමය ආකල්පයේම සියලු පරිවර්තනයන් කරන්න සූදානම් බව අපි ඔබට ප්‍රකාශ කරපා. ලෝක ඉතිහාසයේ ස්වාමියා, පියා, සහෝදරයා ඝාතනය වීමෙන් පසුව කරලියට එන දේශපාලන චරිතයක් වීමේ ඒ කතිකාව සම්පූර්ණයෙන් මගෙන් නම් වෙනස්. කවදාවත් කිසිම පක්ෂයකට හෝ වෙනත් කල්ලියකට නොගිය මම පසුගිය දවස් කීපයේදී මම අසාගෙන බලාගෙන හිටපු මේ ප්‍රතිපත්තිවල මිනිස්සුන්ට ලැබිය යුතු දේ මෙන්න මේවයි කියලා අවබෝධයක් තියෙන ඒ අවබෝධයට අපි කරන්නේ මෙන්න මේ දේ කියලා පැහැදිලිව කියපු නිසා තමයි එතනට ආවේ. රට නැගෙන්න ඕන, රටක් හැදෙන්න ඕන, රටකට යමක් ලැබෙන්න ඕනි, අන්න ඒ දේ පිළිබඳව අපේක්ෂාව මෙතුමාගෙන් තිබුණ නිසා මං හැම දිනටම ඒ අපේක්ෂාවට සහයෝගය දෙන්න කියලා කියන්න පුළුවන්. මැතිවරණයට දින ආසන්න වන විට පුද්ගලයින් ඉලක්ක කරගෙන මඩ සහ අසත්‍ය ප්‍රචාර එල්ලවීම මේ දවස්වල ඉහළ යමින් තිබෙනවා. මේ අතරින් අසත්‍ය, එවැගේම වෛරී ප්‍රකාශ, විශේෂයෙන්ම ජාතිවාදය ඇවිස්සීම බහුලවම දකින්නට පුළුවන්. සහරාන් සමග සිටින ඡායාරූපයක් පෙන්වමින් තමන්ගේ කීර්ති නාමයට හානි කිරීම සඳහා කුමන්ත්‍රණකාරී මෙහෙයුමක් ක්‍රියාත්මක වෙමින් තිබෙන බවයි ශ්‍රී ලංකා මුස්ලිම් කොංග්‍රසේ නායක අමාත්‍ය රවුෆ් හකීම් මහතා පවසන්නේ. මානවදී මාධ්‍ය වෙත විශේෂ ප්‍රකාශයක් කරමින් එම හතා සඳහන් කළේ මුස්ලිම් කොංග්‍රසය කිසිදු අවස්ථාවක ත්‍රස්තවාදයට උඩගෙඩි නොදෙන බවයි.
2015 පාර්ලිමේන්තු මැතිවරණයෙන් හිස්බුල්ලා මැතිතුමා පරාජයට පත් වුණා. පරාජයට පත් වුණු හිස්බුල්ලා කරේ ඉල්ලීමක් කරලා ජාතික ලැයිස්තුවෙන් තමන්ව පත් කරගෙන ඒ පත් වුණු දවසේ මධ්‍යම රැය සිට විශාල තර්ජනාත්මක හැසිරීම් ප්‍රචණ්ඩ ක්‍රියා මුදා හැරියා. ඒ අවධියේදී පක්ෂ නායකයෙක් හැටියට ඒ ප්‍රදේශයට ගිහින් හානියට පත් වූ අපේ ආධාරකරුවන් බලන්ට මම සුපුරුදු පරිදි ඕනෑම දේශපාලන නායකයෙක් යන විදිහට මං ගිය වෙලේ ඒ අවස්ථාවකදී මේ සහරාණ්‍ය කියන තැනත්තත් ඔය සෙනගාතට ඇවිල්ලා හිටියා කියලා දැන් මට දැනගන්න ලැබිලා තිබෙනවා. ඒ වෙලේ මම දැන හිටියේ නෑ කවුද මේ හාදයා කියලා. අවුරුදු කීපයකට පස්සේ තමයි මේ මිනිහාගේ ත්‍රස්තවාදී මුහුණුවර අපි කාටත් දකින්න ලැබුණේ. විරුද්ධවාදීන්ට කඩේ යන අපේක්ෂකෙක් හැටියට හිස්බුල්ලා අපේක්ෂකතුමාගේ මෙහෙවීමෙන් මේක කෙරෙන බව අපිට පෙනී යනවා. තමන්ගේ දේශපාලන අරමුණු ඉටු කර ගැනීමට බැරි වුණු කණ්ඩායමක් මේකෙන් දේශපාලන ප්‍රයෝජනය ගැනීම සඳහා කොහෙන් හරි අහුලගත්ත වීඩියෝ පටයක් තියාගෙන මාවත් සහරාන්වත් සම්බන්ධ කිරීමට යෑම ඉතාම පහත් නින්දිත බංකොලොත් දේශපාලන ක්‍රියාදාමයක් කියලා මම හෙලා දකිනවා. සංචාරක කර්මාන්තය නගා සිටවීමට නම් ස්ථාවර රටක් බිහි කළ යුතු බවයි ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ අදහස. අද වැලිගම නගරයේ පැවති ජනහමුවක් අමතමින් ඒ මහතා මේ සම්බන්ධයෙන් අදහස් පළ කර සිටියා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂක ගෝඨාභය රාජපක්ෂ මහතාගේ ජය තහවුරු කිරීමේ ජනහමුවක් වැලිගමදී පැවැත්වුණා. පාර්ලිමේන්තු මන්ත්‍රීවරුන් වන ලක්ෂ්මන් යාපා අභිවර්ධන, විමල් වීරවංශ යන මහත්වරුන් ඇතුළු පිරිසක් මෙම අවස්ථාවට එක්ව සිටියා. සංචාරක අංශය බලන්න, කොපමණ විදේශ විනිමයක් ඇති කරන්න පුළුවන්ද, කොපමණ රැකියා ඇති කරන්නට පුළුවන්ද, ව්‍යාපාරිකයන්ට විවසායකයන්ට විශේෂයෙන්ම මේ අංශවල වැදගත්ම වෙන්නේ සුරක්ෂිතභාවය. මේ රටේ ත්‍රස්තවාදය තියෙනවනම් ව්‍යාපාරිකයන්ගෙන් කප්පම් ගන්නවනම් පාතාලයක් තියෙනවනම් කුඩු තියෙනවනම් කොහොමද අපි සමාජයක් හැටියට ඉදිරියට යන්නේ? අපි එදා ත්‍රස්තවාදය අවසන් කළා, මේ පාතාලයේ කුඩුකාරව අපි පාලනය කරා, අපි ඉදිරියේදී මේ පාලනය කරනවායි කියන එක මම සාතික වෙනවා තමුන්නාන්සේලාට. ආයෝජකයන් ඉන්නේ නැහැ, ආරක්ෂාවක් නැත්තම්. ආයෝජකයන් ඉන්නේ නැහැ, රට ස්ථාවරත්වයක් නැත්තම්. අපි මුලින්ම රටේ ස්ථාවරත්වයක් ඇති කරන්නට ඕන. මැතිවරණය සහ ප්‍රචණ්ඩ ක්‍රියා කියන්නේ සමාන්තරව දිවෙන පීලි දෙකක් වගේ. නමුත් මේ වන විට ඉදිරිපත් ඇති මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියා සම්බන්ධයෙන් වන පැමිණිලිවල සාධනීය ලෙස අඩුවීමක් දක්නට තිබෙනවා. මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියා නිරීක්ෂණ මධ්‍යස්ථානයට පැමිණිලි 500ක් ලැබෙනකොට ෆෙඩරල් සංවිධානයට පැමිණිලි 141ක් ලැබී තිබෙන බවයි අද වාර්තා වුණේ. මැතිවරණ ප්‍රචණ්ඩ ක්‍රියා නිරීක්ෂණ මධ්‍යස්ථානයේ ජාතික සම්බන්ධීකාරක මංජුල ගජනායක මහතා සඳහන් කළේ එම පැමිණිලි අතර වැඩිපුරම ඇත්තේ පෝස්ටර් සහ කටවුට් නීති විරෝධී අන්දමින් ප්‍රදර්ශනය කිරීම සම්බන්ධයෙන් බවයි. පොදු දේපළ අවභාවිතය පිළිබඳ පැමිණිලි 45ක්, භාණ්ඩ බෙදා හැරීමේ සිද්ධීන් 37ක් මෙන්ම රජයේ රැකියා ලබා දීම පිළිබඳ සිද්ධීන් 27ක්ද මේ අතර වනවා. මැතිවරණයට අදාළව පහර දීම පිළිබඳ සිද්ධීන් 11ක්ද වාර්තා වී ඇති අතර වැඩිම පැමිණිලි සංඛ්‍යාවක් වාර්තා වී ඇත්තේ බස්නාහිර පළාතෙන්. මේ අතර පැෆරල් සංවිධානය සඳහන් කරන්නේ තමන් වෙත පැමිණිලි 141ක් පමණක් ලැබී ඇති බවයි. ඉන් 63ක් රාජ්‍ය බලය හා නිලධාරීන් අයිතු ලෙස යොදවා ගැනීම බවද එම සංවිධානය සඳහන් කරනවා. ජනාධිපතිවරණ මැතිවරණ ව්‍යාපාරය තුළ වෛරී සහගත ප්‍රකාශ ඉහළ යාමේ ප්‍රවණතාවක් දක්නට ලැබෙන බව කැෆේ සංවිධානය පෙන්වා දෙනවා. එම සංවිධානය අධ්‍යක්ෂිකා සුරංගි ආර්යවංශ මහත්මිය සඳහන් කළේ මැතිවරණ වේදිකා තුළ මෙන්ම සමාජ මාධ්‍ය ඔස්සේ අසත්‍ය හා වෛරී සහගත ප්‍රකාශවල වර්ධනයක් දක්නට ලැබෙන බවයි. පාර්ලිමේන්තු මන්ත්‍රී කුමාර වෙල්ගම කියන්නේ දේශපාලන කරලියේ වැඩිපුරම කතාබහට ලක්වුණු චරිතයක්. ජනාධිපතිවරණයට ඉදිරිපත් වීම සඳහා ඇප මුදල් පවා තැන්පත් කළපු මන්ත්‍රීවරයා අවසානයේදී ඒ අදහස අතහැරලා දැම්මා. ඊයේ මහතාගේ කළුවාමෝදර ප්‍රදේශයේ පිහිටි නිවසට කිසියම් පුද්ගලයෙකු රහසේ ඇතුල් වෙලා තියෙනවා. කුමාර වෙල්ගම මහතාගේ නිවසේ එක් කාමරයකට කිසියම් අයකු ඇතුළු වී ඔහුගේ ලිපිගොනු පරීක්ෂා කර ඇති බවක් දක්නට ඇති බව පොලිසියට දන්වා තිබෙනවා. නිවසට ඇතුළුවීම සඳහා ජනේලය ගැලවීමට භාවිත කළ උල් ආයුධයක්ද පසුව කළ පරීක්ෂණවලදී පොලිසිය සොයාගත්තා. ශ්‍රී ලංකා පොදුජන පෙරමුණේ ජනාධිපති අපේක්ෂකයා සම්බන්ධයෙන් දැඩි ලෙස විවේචනය කළ කුමාර වෙල්ගම මහතා
ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහය ලබා දීමට ගත් තීන්දුවටද විරුද්ධව කටයුතු කළ අයෙක්. මේ අතර නුවරඑළියේ සංචාරයක් අතරතුර කුමාර විල්ගම මහතා මාධ්‍ය හමුවේ මේ සම්බන්ධයෙන් අදහස් පළ කළා. මගේ කාමරේ ඇතුළට ගිහිල්ලා අල්මාරිය අරලා දිනවා. හැබැයි මට පේන හැටියට කිසි දෙයක් අරගෙන නැහැ. ඉතින් මොන හරි වටිනා දෙයක් තියනවා කියන්නේ සේප්පු වෙන්නේ. බල නමුත් ඒක අත දිනවත් නැහැ. හරියටම මගේ කාමරේට ඇවිල්ලා තියෙන්නේ. මගේ කාමරේට විතරයි ගිහිල්ලා තියෙන්නේ. වෙන කොහෙටවත් ගිහිල්ලා නැහැ. ඉතින් මාව බය ගන්නන්න කවුරු හරි ආවත් දන්නේ නැහැ. මං හරියටම දන්නේ නැහැ කියන කියන්නේ. ඒක පොලිසිය තමයි බලා ගන්න ඕනේ. ඉතින් මෙතෙක් කල නම් කවදාවත් තර්ජනයක් වුන්නේ නැහැ. මගේ ජීවිත කාලේටම මේ වගේ වැඩක් සිද්ධ වුණාමයි. කළුගන්තොට සිංහයා බය වෙයිද? කළුගන්තොට සිංහයා නම් බය වෙන්නේ නැහැ. ඔවට මගේ තීරණේ එලෙසම මම ශ්‍රී ලංකා නිදහස් පක්ෂය ආරක්ෂා කරන්න මන්ට ඉදිරියට යන්න පුළුවන් සෑම පියවරක් මම තබනවා. මම කවදාකවත් පස්සට අඩිය තියන්නේ නැහැ කියන කියන්නේ. පෞල් පාලනය කියන්නේ පහුගිය කාලේ පුරාවටම අහපු වැඩිපුරම වචනය. ඇත්තටම මේ පෞල් පාලනයට තිත තියන්න බැරිද? තම හිතවතුන් රාජ්‍ය ආයතනවල තනතුරු වලට යොමු කිරීම තහනම් කිරීමේ නීතියක් සජිත් ප්‍රේමදාස මහතාගේ මැතිවරණ ප්‍රකාශයට ඇතුළත් කරන බව අමාත්‍ය පාට්ලි චම්පික රණවක මහතා පවසනවා. කෑගල්ලේ පැවති ව්‍යාපාරික හමුවකට සහභාගී වෙමින් තමයි අමාත්‍යවරයා මෙම අදහස් පළ කළේ. මේ දේශප්‍රේමී දේශද්‍රෝහී කතාව මේ කටවාචාල 3-4 දෙනෙක් කිව්වට මොකද අපි දන්නවා ගෝඨාභය මහත්තයාගේ පෞලි සමාජිකයෝ ඔක්කොම තාම ඇමරිකාවේ පුරවැසියෝ. මේ පුරවැසි කට්ටියයි ඒ වගේම මේගොල්ලන්ගේ නෑ සනුහරේ හිටියා. මේගොල්ලන්ගේ නොඑක් නෑයෝ තානාපති කාර්යාලවල අමාත්‍යංශවල පුජ්‍යලෝ හිටියා 269 දෙනෙක්. දැන් අපි අර අලුත් වෙනස ඇති කරන්න යන්නේ කොහොමද? අපි ගේනවා අපේ සජිත් ප්‍රේමදාස මහත්මයාගේ මැතිවරණ ප්‍රකාශයට අමතිවරු තමන්ගේ ඥාතීන්ව අමාත්‍යංශවල ඒ තියෙන ආයතන රාජ්‍ය ආයතන හා අනික් ඒවාට ඇතුල් කිරීම තහනම් කිරීමට අවශ්‍ය කරන නීතිය අපි ගේනවා මේ රටේ. ඒ විදිහට මේ පෞල් බූවල්ව හදන එක සම්පූර්ණයෙන්ම නවත්තලා වෙනස් කළ එක නීතියක් හැටියටම ගෙනල්ලා රාජ්‍ය ආයතන කුසලතාවයට මුල් තැන දෙන හැකියාවට මුල් තැන දෙන ස්ථාන බවට පරිවර්තනය කරන්න අපි කටයුතු කරනවා. මෙවෙනකොට ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ සහය කිහිප දෙනෙකුටම බෙදිලා ගිහිල්ලා ඉවරයි. නමුත් ජනතාව ගන්නා තීන්දුව කුමක් වේවිද? ශ්‍රී ලංකා නිදහස් තරුණ නීතිඥ සංසදය අද මාධ්‍ය හමුවක් කැඳවමින් කියා සිටියේ පහුගිය කාලයේ දිනාගත්තු ප්‍රජාතන්ත්‍රවාදී අයිතිවාසිකම් රැකගැනීම වෙනුවෙන් ශ්‍රී ලංකා නිදහස් පාක්ෂිකයින් මෙවර මැතිවරණයේදී තීන්දුවක් ගත යුතු බවයි. අති අයිතිවාසිකම් වෙනුවෙන් ඉදිරි ජනාධිපතිවරණයේදී සජිත් ප්‍රේමදාස මහතාට සහය ලබා දීමට ශ්‍රී ලංකා නිදහස් තරුණ නීතිඥ සංසදය හා ශ්‍රී ලංකා නිදහස් ප්‍රජාතන්ත්‍රවාදී පෙරමුණ අද පැවති මාධ්‍ය හමුවේදී කියා සිටියා. යහපාලන ආණ්ඩුව තුළ තොරතුරු දැනගැමි පනත නීතියේ ආධිපත්‍ය ඒ වගේම ප්‍රජාතන්ත්‍රවාදයේ අගයන් ශක්තිමත් කරන ලැබුවා. අපේ මේ දිනාගත් අයිතිවාසිකම් තවදුරටත් තහවුරු කරන්නේ කොහොමද? තවත් අයිතිවාසිකම් දිනාගන්නේ පුළුවන් කාත් එක්කද කියන මාතෘකාව තුළ එකම විකල්පය තෝරා ගැනීම තිබෙන සජිත් ප්‍රේමදාස මැතිතුමා. එනිසා ශ්‍රී ලංකාවේ ප්‍රජාතන්ත්‍රවාදී අයිතීන් රැක ගැනීමටත් ප්‍රජාතන්ත්‍රවාදයේ අගයන් තවදුරටත් තහවුරු කිරීමට එතුමාගේ ඉදිරියේ එන මැතිවරණයට සම්පූර්ණ සහයෝගය ලබා දීමට අපි පෙළ ගැහෙනවා කියන එක මේ අවස්ථාවේදී ප්‍රකාශ කරනවා. ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ විදිහට ප්‍රගතිශීලී ගමනක් ආපු අපි ඒ ගමන යම් විදිහකට වෙනත් මාවතක හැරීම නිසා අපිට සිද්ධ වෙනවා ඒ මාවතෙන් නැවත නිවැරදි තැනට ප්‍රජාතන්ත්‍රවාදී විදිහට මේ රට තල්ලු කරගෙන යන්න අපිට පුළුවන් ශක්තිය ලබා දෙන්න. ඒ නිසා අපි ඒ සඳහා අපි පෙළ ගැහෙද්දී එදා ශ්‍රී ලංකා නිදහස් පක්ෂයත් එක්ක සම්බන්ධ වෙලා වැඩ කරපු ශ්‍රී ලංකා නිදහස් පක්ෂයේ ශක්තිය බවට පත් වෙච්ච සියල්ලම මේ අවස්ථාවේදී නැවත ඒ ප්‍රතිගාමීත්වයේ පරාජය කිරීම සඳහා එකතු වෙලා තියෙනවා. මේ අවස්ථාවේදී අපි මේ කඩේම පසු කරගත්තේ නැත්නම් අපිට මහා ඛේදවාචකයකට මේ රට යන එක නවත්ත ගන්න බැරි වෙනවා. සහරාන්ලට පඩි ගෙව්වේ ගෝඨාභය රාජපක්ෂ. ඒ නිසා මේ මිනිස්සුන්ව හදලා වඩලා පෝෂණය කරේ ගෝඨාභය රාජපක්ෂගේ ආරක්ෂක අමාත්‍යාංශයේ තියෙන ඒ ගණනය කිරීමට ලක් නොවන ගිණුමකින් බව ඉතාම ප්‍රත්‍යක්ෂ විදියට ඒ කඳවුරම නියෝජනය කරන කෙහෙලිය රමුක්කැල්ල විසින් ප්‍රකාශ කළා. ගෝඨාභය රාජපක්ෂ මහත්මයාගේ කතාවේදී ඔහු කියනවා මගේ ආණ්ඩුවක් තුළදී මම පැහැදිලිව මේ ජනාධිපති කොමිෂමක් පත් කරලා මේකට වැරදිකාරව වෙච්ච කට්ටිය හොයනවා කියලා. එතකොට මේ කොමිෂන් එකට ඉස්සෙල්ලාම හවුවෙන්නේ ගෝඨාභය රාජපක්ෂ. ඇයි ඔහු තමයි මේ අන්කුර වර්ධනය කරන්න අවශ්‍ය පෝෂණය මේ මුදල් ලබා දීලා ඔහුව සන්තර්පණය කරේ. ඒ නිසා ඔහුට සිද්ධ වෙනවා තමන් විසින්ම පත් කරන ජනාධිපති කොමිෂන් සභාවක චූදිතෙක් බවට පත් වෙනවා. පොහොර. මේ දවස්වල මැතිවරණ වේදිකාවේ හරි හරියට කතාබහට ලක් වෙන මාතෘකාවක්. පොහොර සහනාධාරය 350 පොහොර නොමිලේ දෙන පොහොර අතරේ පොහොර හිගයක් ගැනත් මේ දවස්වල සමාජයේ කතාබහට ලක් වෙනවා. කෘෂිකර්ම අමාත්‍ය පී හැරිසන් මහතා පොහොර හිගය ගැන හොයන්න රජයේ පොහොර ගබඩාවට අද ගියා.
රටේ පොහොර හිගයක් ඇති බවට පැතිර යන කරුණු සම්බන්ධයෙන් සොයා බැලීමට කෘෂිකර්ම අමාත්‍ය පී හැරිසන් මහතා වත්තල පිහිටි රජයේ පොහොර ගබඩා දෙකක නිරීක්ෂණ චාරිකාවක නිරත වුණා. කොළඹ කමර්ෂල් පොහොර සමාගමේ සභාපතිවරයා මෙන්ම සාමාන්‍ය අධිකාරිවරයාද මෙම අවස්ථාවට එක්ව සිටියා. කන්නයට අවශ්‍ය පොහොර ගෙන්වා අවසන් බවත් අවශ්‍ය නම් පොහොර ගෙන්වීමට රජය සූදානම් බවත් මාධ්‍ය හමුවේ අමාත්‍යවරයා සඳහන් කළා. විශේෂයෙන්ම රටේ සමහරුන්ගේ මතයක් තියෙනවා පොහොර හිගයක් තියෙනවායි කියලා. මොකද ගොවි මහත්තුරු කියනවා මේ අවශ්‍ය ප්‍රමාණය පොහොර නැහැ, සැකයක් තියෙනවා, පොහොරවල අඩුවක් තියෙනවද කියලා. හැබැයි එහෙම අඩුවක් නැහැ. මේ කන්නට අවශ්‍ය සම්පූර්ණ පොහොර ගෙනල්ලා තියෙනවා. වීවලටත් ඒ වගේම අනිකුත් අතිරේක භෝගවලටත් අවශ්‍යතාවයක් වුණොත් තව මදි නම් තව ගේන්න හරි අපි සූදානම් රජයක් හැටියට. ඒක නිසා කිසිදු හිගයකින් තොරව ලංකාවේ ඕනෑම කෙනෙකුට පොහොර ලබා දෙන්න අවශ්‍ය ප්‍රමාණය පොහොර ගෙනල්ලා තියෙනවායි කියන එක පණිවිඩ දෙන්න. පිරිහුණු සමාජ ක්‍රමයක් යළි ගොඩනැගීම එතරම් පහසු කටයුත්තක් නොවේ. බිකන් ෆෝ හෝප් කෘතිය හරහා මේ උත්සාහ දරන්නේ මනුෂ්‍යත්වයෙන් පිරි දියුණු සමාජයක් ගොඩනැගීමට මඟ කියාදීමයි. බිකන් ෆෝ හෝප් කෘතිය එළිදැක්වීමේ අවස්ථාවට එක්වමින් පූජ්‍ය ගල්කන්දේ ධම්මානන්ද ස්වාමින් වහන්සේ කියා සිටියේ සමාජයක් ලෙස අප හමුවේ ඇත්තේ මනුෂ්‍යා නිර්මාණය කිරීමේ අභියෝගය බවයි. මෙරට හිටපු අධිකරණ විනිසුරුවරයෙකු වූ ධර්මසේන යකන්දාවල මහතා රචනා කළ බීකන් ෆෝ හෝප් හෙවත් බලාපොරොත්තුව සඳහා ප්‍රදීපයක් කෘතිය එළිදැක්වුණේ මහවැලි කේන්ද්‍ර ශ්‍රවණාකාරයේදී. බුදුදහමේ එන ආර්ය අෂ්ටාංග මාර්ගය සහ වසර ගණනාවක් කැනඩාවේ ගත කිරීම තුළින් ලද අත්දැකීම් හා සසඳමින් මෙම කෘතිය ඉංග්‍රීසි බසින් රචනා කර තිබෙනවා. එහි ආරම්භක දේශනය සිදු කළේ පූජ්‍ය ගල්කන්දේ ධම්මානන්ද ස්වාමින් වහන්සේ. කෑදරකමකින් එක පෙළට මේක හැකි තරම් දැහැ ගැනීම සඳහා පෙළ ගිහිලා වැඩ කරන එයාට තරම් මට දැහැ ගන්න බැරි වුණාට මට ටිකක් දැහැ ගන්න පුළුවන් වෙයි කියන එක දිකට දැහැ ගැනීම සඳහා කෑදරකමින් සංවිධානය වුණු සමාජයක ඊට වඩා බෙදා හදාගෙන සාමූහිකව එකිනෙකා හැම දෙනා රැකෙන සමාජයක් යන දෙසට යන්න නම් මනුෂ්‍යයා නිර්මාණය කිරීමේ අභියෝගය තිබෙනවා. මේ මනුෂ්‍යයා නිර්මාණය කිරීමේ අභියෝගය කියන කතා කරනකොට මම නැතිව ඔබ අතර ඉන්න මනුෂ්‍යයෙක් නිර්මාණය කිරීම ගැන නෙවෙයි මා කතා කරන්නේ. මමත් ඇතුළත් වන, මමත් අයත් වන ආයතනය සහිත වූ අප හැම දෙනා ඉන්න සමාජයේ නැවත ගොඩනැගීමේ අභියෝගය. අලුත් මිනිසා ගොඩනැගීම කියන එක කතා කරනකොට මා කියනවා බරපතල විදිහට මේ සමාජයේ ආධ්‍යාත්මික නායකත්වයේ දෙන ආගමික ආයතන වල මිනිසා ගොඩනැන්වීම කියන එක ප්‍රමුඛ දෙයක්. ඒ කියන්නේ පිරිහීම එකක් ඉතුරු වෙද්දී අනිත් ඒවා පිරිහිලා නෙවෙයි සමස්තය පිරිහිලා තිබෙන්නේ. ඒ සමස්තය තුළ ආගමික ආයතනය පිරිහුණු ආයතන අතර තවත් එකක් පමණයි. නැත්නම් පිරිහීමට උඩින් තිබෙන එකක් නෙවෙයි. ඉතාම සද්භාවයෙන් මේ සාකච්ඡාවට මැදිහත් විය යුතුයි. එහිදී කතුවරයාද සිය අදහස් පළ කළා. මම මේ පොතේ පටන් ගන්නෙත් මේ රටේ විංශකාරවරයෙක් වෙන විදිය මම දැනගත්තට මේ රටේ යුක්තිය පදනන විදිය මම දැනගත්තේ නැහැ. ඒ නිසා මට මේ රටෙන් බැහැරව යන්න සිද්ධ වුණා. ලෝකය භෞතික වශයෙන් ඉතාමත්ම ඉහළින් දියුණු වෙලා තියෙනවා. අපි 21 වන සතවර්ෂයට පාන කරනවා. නමුත් මම හිතන්නේ අපි ආපස්සට ගමන් කරනවා. මේ තත්වයට අපි බුද්ධිමය මැදිහත් වීමක් කිරීමේ අවශ්‍යතාවය දැඩිවම මේ මවබිම තුළ තිබෙන බව අපි කවුරුත් කතා කරන දෙයක්. මේ බලය සහ ධනය කියන්නේ මම හිතන්නේ බුද්ධ දර්ශනය හඳුන්වන්නේ ස්වාමීන් වහන්සේ. ඒ වගේම දාර්ශනිකව හඳුන්වන්නේ ප්‍රයෝජනයක් නැති හිස් ආසාවක්. හැබැයි තුන්වෙනි ලෝකයේ බොහෝ රටවල්වල අපි දකිනවා මේ ප්‍රයෝජනයක් නැති හිස් ආසාවන් වෙනුවෙන් පුජ්ජල කණ්ඩායම් ගණනාවක් කටයුතු කරද්දී මූලික අවශ්‍යතාවයන් අධ්‍යාපනය, ආහාර, නිවාස පවා කැප කරන්න සිද්ධ වෙලා තියෙනවා. අර සුළු කණ්ඩායමකගේ හිස් සහ ප්‍රයෝජනයක් නැති අවශ්‍යතාවන් වෙනුවෙන් වාර්ෂික පවත්වන ඓතිහාසික මහනුවර ශ්‍රී දළදා මාලිගයේ කඨින චීවර පුණ්‍යෝත්සවය මෙවරද පැවැත්වුණා. කඨින චීවර පුණ්‍යෝත්සවයට සමගාමීව දළදා මාලිගයේ තේවාව භාරව කටයුතු කරන භික්ෂුන් වහන්සේ පස්නමක වස්විසීමේ නියරණු අතර කඨින චීවර පූජා කිරීමද මෙහිදී සිදු කෙරුණා. දළදා මාලිගයේ තේවාව භාර පූජ්‍ය තිබ්බටුවාවේ ශ්‍රී මේදංකර ස්වාමින් වහන්සේගේ මූලිකත්වයෙන් සිදු කෙරුණු පුණ්‍යෝත්සවයේදී මල්වතු අස්කිරි උභය පාර්ශ්වයේ භික්ෂුන් වහන්සේ සිය නමක විශේෂ සංඝගත දක්ෂිණාවක්ද පැවැත්තුණා. කටුකැලේ ලේඩි බ්ලේක් ආරාමාධිපති කොත්මලේ සුධර්මා සිල්මෑණියන්ගේ මූලිකත්වයෙන් පැවති මෙම පුණ්‍යෝත්සවය
උත්සවයට දලදා මාලිගයේ දේවඩන නිලමේ ප්‍රදීප් නිලංක දෑල මහතාද එක්ව සිටියා. වලේ වැටුණු වනාලේ මිනිස්සු නිදහස් කළාට වනාලින්ගෙන් නම් මිනිස්සු තාම නිදහස් වෙලා නැහැ. වනාලින්ගෙන් බැටකන මිනිස්සු ගැන මේ කතාව දුෂාන්ත දර්ශනගේ නිර්මාණයක්. කොච්චර කාලද විනාශෝ වෙන්න කාලද? ගෙඩියක්වත් නැති විනාශෝ වෙන්න විතරයි. ඔයාලා ටික වලට වැටේ කොහමද? ඒ වෙලාව අපි වනජීවීව කතා කරා. වනජීවීව කෑවෙන කම්ම ආවේ නෑ. ඉතින් උදෙත් අපි කතා කරානේ මේ කුරුව ගාව මෙහෙම එනවා නම් දැන් අපි අවධානය යොමු කරන්නේ ක්‍රීඩා පොතක් වෙත. ආරක්ෂාව සම්බන්ධයෙන් අනතුරු ඇඟවීම් රැසක් තිබියදීත් කලාපයේ සහයෝගීතාව වර්ධනය කිරීම සඳහා පාකිස්තාන තරඟ සංචාරයට එක්වුණු ශ්‍රී ලංකා කණ්ඩායම ඊයේ ඇගයීමට ලක් වුණා. පාකිස්තාන තරඟ සංචාරය සාර්ථකව නිම කිරීම හේතුවෙන් ක්‍රීඩා මාත්‍ය හරින් ප්‍රනාන්දු මහතාගේ උපදෙස් මතයි මෙම තිරණ ප්‍රධානෝත්සවය පැවැත්වුණේ. පුහුණුකරුවන් ඇගීමටද මෙහිදී කටයුතු කෙරුණා. එම අවස්ථාවට ශ්‍රී ලංකා ක්‍රිකට් ආයතනයේ සභාපති ශම්මි සිල්වා මහතා ඇතුළු පිරිසක් එක්ව සිටියා. මේ අතර ශ්‍රී ලංකාව සහ ඕස්ට්‍රේලියාව අතර පැවැත්වීමට නියමිත 2020 ක්‍රිකට් තරගාවලිය සඳහා සහභාගී වන ශ්‍රී ලංකා කණ්ඩායම අද රාත්‍රියේ දිවයිනින් පිටත් වෙමට නියමිතයි. මෙම තරගාවලිය සඳහා නම් කරන ලද ශ්‍රී ලංකා සංචිතයට ක්‍රීඩකයින් 16 දෙනෙකු ඇතුළත් ලසිත් මාලිංගගේ නායකත්වයෙන් යුත් මෙවර සංචිතයට පාකිස්තාන 2020 තරගාවලිය සඳහා එක් වූ ක්‍රීඩකයන් 12 දෙනෙකු ඇතුළත් කර තිබෙනවා. එම තරගාවලියට එක් නොවූ කුසල් මෙන්ඩිස්, කුසල් ජනිත් පෙරේරා සහ නිරෝෂන් දික්වැල්ල මෙම සංචිතයට ඇතුළත් කර තිබෙනවා. දෙරට අතර පැවැත්වෙන තරග තුනකින් යුත් පන්දුවාර 2020 තරගාවලියේ පළමු තරගය ලබන 27 වනදා ඇඩ්ලේඩ්හිදී පැවැත්වීමට නියමිතයි. තරගයට ඇති සූදානම පිළිබඳව දසුන් ශානක අප වෙත අදහස් පළ කළා. නව ශ්‍රීලන්ත තරඟ සංචාරය අපේ ක්‍රීඩකයන් ක්‍රීඩා කරේ කොහොමද කියලා. අපි එතනින් තමයි අපේ මොමන්ටම් එක පටන් ගත්තේ. ලසිත් අයියා කඩු හතරක් අරගෙන තරඟ ජයග්‍රහණය කළා. ඉතින් ඒ මොමන්ටම් එක ගොඩක් ඉවහල් වුණා අපේ පාකිස්තානු තරඟ සංචාරයට යද්දී. ඕස්ට්‍රේලියානු තරඟ තීරවල ගොඩක් ක්‍රීඩා කළා නැහැ. ඉතින් ප්‍රැක්ටිස් මැච් එකක් තියෙනවා. ඉතින් ඒ කන්ඩිෂන් වලට ඇඩ්ජස්ට් වෙලා මගේ දක්ෂතා අතරට එන්න කියලා තමයි මම ගොඩක් බලාපොරොත්තු වෙන්නේ. ඕස්ට්‍රේලියා වේගපන්දු බලයන් මොනවාගේ බලපෑමක් කරයිද? ඔවුන් තමයි ලෝකයේ දැනට නම්බර් 1 2 ඉන්න වේගපන්දු බලයනිය. වේගපන්දු බලයනියක් කියලා අපිට පසුපස යන්න බෑ. මොකද දැන් අපේ දක්ෂතා අනුව අපි හැම වෙලේම ඔවුන්ට ක්‍රීඩා කරන්නේ කොහොමද කියලා සැලසුම් කරලා තියෙන්නේ. අතරම 100%ක් අපේ මයින්ඩ් සෙට් එක තමයි වැදගත් වෙන්නේ තරඟයකට යද්දී. ඒක හොඳට තියනවනම් අපිට හොඳින් ක්‍රීඩා කරන්න පුළුවන් හැම තරඟයක්ම. ඒත් සමගින් ITN රාත්‍රී 9 සත්‍යන්ත ප්‍රධාන පුවත් විකාශය නිමවටපත් වෙනවා. සුබ රාත්‍රියක්.